හායි යාළුවනේ, කොහොමද ඔයාලට? ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම ගොඩ කාලෙක ඉඳන් ආසාවෙන් හිටියේ YouTube channel එකක් පටන් ගන්න. ඒත් මට තියෙන පොඩි ෆෝන් එකක් නිසා මං හිතුවා කැමරාවක් මිලදී ගන්න ඕනේ කියලා. මේ තියෙන්නේ මං ගත්ත කැමරාව. අපි බලමු දැන් ඒක. මේ තියෙන කැමරාව. මේ තියෙන්නේ කැමරාවට හම්බුණු අවුරුද්දක වොරන්ටි කාඩ් එක. මම මේක ගත්තේ නත්තල් ඔෆර් එකකට. ඒ නිසා මට ෆ්‍රී හම්බුණා 64 GB memory card එකක්. මේව ගැන නම් මට එච්චර තේරුමක් නෑ. මට ඉස්සෙල්ලාම බලන්න ඕනේ කැමරාව. ඒ හින්දා අපි මේක අයින් කරමු. මේ තියෙන්නේ අපේ කැමරාව DJI Pocket 3. මේ කැමරාවට ආපු කවුසින් එක. මේ කැමරාවට ආපු කවුසින් එක මේක කැමරාවේ ආරක්ෂාවට තමයි තියෙන්නේ. මේ තියෙන එක්ස්ට්‍රා බැටරිය. මේක ඇවිල්ලා කැමරාව චාර්ජ් කරන්න තියෙන ඩේටා කේබල් එක. මේ වයර්ලස් මයික් එක. වයර්ලස් මයික් එකත් එක්ක ඇවිල්ලා තියෙනවා මැග්නට් එකකුත්. ඒක පුළුවන් අපිට කැමරා පාවිච්චි කරනකොට මයික් එක පාවිච්චි කරනකොට මේක ඇඳුමට සවි කරගන්න. මේ ඇවිල්ලා ස්ටෑන්ඩ් එක. ස්ටෑන්ඩ් එකත් එක්ක ඇවිල්ලා තියෙනවා කැමරාවට සම්බන්ධ කරන්න තව පොඩි කෑල්ල. ඒක නම නම් මං දන්නේ නැහැ. මේක ඇවිල්ලා කැමරාවට දාන්න තියෙන පටියක්. ඒක දාන්න තියෙන්නේ මෙන්න මෙතන. ඔයාලට පේනවද නම් දන්නේ නැහැ. මේ මෙතන තමයි ඒක දාන්න තියෙන්නේ. අපි හැමෝටම හීන බලාපොරොත්තු තියෙනවා. අපි අධිෂ්ඨානයෙන් ඒවා හැබෑ කරගන්න ඕනි. මං මගේ එක බලාපොරොත්තුව නම් මේ විදිහට හැබෑ කරගත්තා. මගේ ලොකු බලාපොරොත්තුවක් විදිහට තිබුණේ කැමරාවක් ගන්න එක. අනේ ඉතින් මං මේ කැමරාවත් අරගෙන ලංකාවේ තියෙන ලස්සන සුන්දර දියඇලි බලන්න යන්න හිතාගෙන ඉන්නවා. ආගමික ස්ථානවලට, වැදගත් ස්ථානවලට ගිහිල්ලා ඒවායේ තියෙන විශේෂත්වය ඔයාලත් එක්ක බෙදා ගන්න හිතාගෙන ඉන්නවා. මගේ YouTube channel එක ඔයාලා subscribe කරන්න. ඒ වගේම මං දාන වීඩියෝස් වලට like කරන්න, කමෙන්ට් කරන්න. මගේ වැරදි අඩුපාඩු තියෙනවා නම් ඒවත් පහළින් කමෙන්ට් කරගෙන යන්න. මං මීට කලින් YouTube channel එකක් කරලා නැහැ. ඒ නිසා මගේ වැරදි අඩුපාඩු හදාගෙන ලස්සන වීඩියෝස් අරගෙන මම එන්නම් ඔයාලා හම්බ වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. හායි යාළුවනේ, කොහොමද ඔයාලට? කට් කරලා නෙමෙයි..